සුබ දවසක්. වෙල්කම් එවරිවන්. ලොකු අයගේ වීඩියෝ පස්සේ කරනවා කියලා හිටියට කරන්න බෑ වගේ. කොහොම හරි පුළුවන් විදියට වීඩියෝ එකක් කරනවා. අද මේ ඉංග්‍රීසි කතා කරනකොට අනිවාර්යෙන්ම ගොඩක් අයට ප්‍රශ්නයක් වෙන දෙයක් තමයි am is are. am is are දාන්නේ මොන වෙලාවටද? මොනවත් එක්කද? එතකොට do එක එන්නේ කොතෙන්ද? ඔන්න ඔය වගේ ප්‍රශ්න ටික. මුලින්ම මම සම්පූර්ණයෙන්ම am is are දාන්නේ මොන වගේ අවස්ථාවෙදිද? මොන වගේ තැන්වලදීද? මොකක්ද ඒකේ සිංහල තේරුම? මොන වගේ අදහසක්ද එන්නේ? ඔන්න ඔය දේවල් ටික මම කියන්නම්. හරි? මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම හොඳට අහන්න. ආයේ පටලැවෙන්නේ නැති වෙන්න කියලා දෙන්න උත්සාහ කරනනම් තේරුණාද නැද්ද කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දෙන්න. උපරිම උත්සාහ කරනවා මේ විදිහට කියලා දෙන්න. හැබැයි එක ප්‍රශ්නයක් තියෙනවා ලොකුවට දාන වීඩියෝ වලදී මම මේ වීඩියෝ එක කරාට පස්සේ වෙනද නම් අර ඉංග්‍රීසියෙන් ටයිප් කරලා දානවා උඩ. ඒකට ඔයාලා හිතුවට චූටි වෙලාවක් යනවා කියලා ඒක එඩිට් කරන්න ගියාම ටයිප් කරන්න හදන්න ගියාම පැය එකමාරක් දෙකක් යනවා. මින් ඉදිරියට ලොකු අයට කරන වීඩියෝ වල මම එහෙම ටයිප් කරන්නේ නැහැ. මොකද ඇත්තටම මට එහෙම වෙලාවක් නැහැ. ඒ වෙනුවට මම මේ නෝට් එකක් හදනවනේ. ඇත්තටම මම ඔයාලට තේරෙන විදිහට සිංහෙනුන් ලියලා ඉංග්‍රීසිනුන් ලියලා නෝට් එකක් හදනවා. මේ නෝට් එකේ ෆොටෝ එකක් වීඩියෝ එකේ අන්තිමට දානවා. මේ නෝට් එකේ ෆොටෝ ගන්නන ටිකේ ෆොටෝ අන්තිමට දානවා. අකුරු පැහැදිලි තැන් නැති වෙන්න මම උත්සාහ කරන්නම් ආයෙ ලස්සනට ලියලා දාන්න. මගේ අකුරු හරි කැතයි. මේ ඒකින්ද අපි ඒ විදිහට කරමු. ලෙසන් එකෙන් ලෙසන් එක කරමු කොහොම හරි හිමින් හරි. මොකද මුකුත්ම බැරි කෙනෙක්ට සරලව මුලින් ඉඳන් ඉගෙන ගන්න විදියනේ අපි කරන්නේ. උත්සාහ කරලා බලමු. මගේ උපරිමේ මම කරන්නම්. ඔයාලගේ උපරිමේ ඔයාලා කරලා බලන්න. am is are කියන එකේ තේරුම මොකද්ද? අපි සිංහලෙන් කතා කරනකොට දැන් මම නදී වෙනවා කියන්නේ නැහනේ. මම නදී. හැබැයි අපි ඉංග්‍රීසියෙන් කියනකොට I am නදී. I am නදී කියන එක තමයි මම කියන්නේ. I'm හොඳට අහගන්න. හරි. I'm නදී. දැන් මම නදී වෙනවා. සමහර වෙලාවට ඉන්නවා, තියෙනවා, වෙනවා වගේ තේරුමක් තමයි මෙන්න මේ am is are වලින් අදහස් වෙන්නේ. මෙතෙන්දී I එක්ක අනිවාර්යයෙන්ම am දාන්න. හරි? I am, I'm. එතකොට ඒක වචනයක් නම් ඒ කියන්නේ ඒක වචන කියන්නේ මොනවද? ඔහු, he, ඇය, she, ඌ. එහෙම නැත්නම් ඒක, it. හරි? බල්ලෙක් නම් it is a dog. ඌ බල්ලෙක්. නේ? එහෙම නැත්නම් it is a pen. ඒක පෑනක්. අන්න ඔය විදිහට it and දෙකකදී යොදන්න පුළුවන්. එතකොට ඒක වචනත් එක්ක නම් අනිවාර්යයෙන්ම එන්නේ is. ඉස්සෙල්ලා මම මේ කියන්නේ ඒක වචන බහු වචන මමත් එක්ක am is are යෙදෙන හැටි. ඊට පස්සේ කතා කරමු ඊළඟ ස්ටෙප් එක. හරි? එතකොට I am, I'm ෂෝට් කරලා කියන අපි I'm නදී. I'm 31 years old. මට අවුරුදු 31ක් වෙනවා. නේ? I'm interested in dancing. මම නර්තනයට කැමැත්තක් දක්වනවා. කැමති වෙනවා වගේ නේ. අන්න ඒ වගේ. හරි? ඊට පස්සේ my favorite color is blue. My favorite color is blue. මම කැමතිම පාට වෙන්නේ නිල් පාට. හැබැයි අපි වෙන්නේ කියන්නේ නැහැ නේ සිංහලෙන් කියනකොට. හැබැයි මෙතෙන්දී අනිවාර්යයෙන්ම my favorite color is කියන එක එන්න ඕනේ. favorite color. එක පාටයි නේතනනේ. my favorite color is blue. ඊට පස්සේ I am a mother. මම අම්මා කෙනෙක්. I am a teacher. මම ගුරුවරියක්. නේ? My mother is a housewife. My mother a housewife කියන්නේ අනිවාර්යයෙන්ම is දාන්න ඕන. ඒක වචනනේ. My mother is a housewife. හරි? එතකොට දැන් එතෙන්දී I'm කියන්නේ මම වෙනවා කියන එකනේ. I'm not කියන්නේ මම වෙන්නේ නැහැ. I'm a teacher. මම ගුරුවරියක්. I'm not a doctor. මම දොස්තර කෙනෙක් නම් නෙවෙයි. ඊට පස්සේ තව කොහොමද? She is. අපි කෙටි කරලා කියන she is. she ලියලා කමා එකක් අර උඩින් දාන්නේ නේද? මෙහෙම එකක් දාලා s එක. she is. එතකොට he is නම් he is. it is නම් eats. එතරම් she is a nurse. ඇය හෙදියක්. he is a doctor. ඔහු දොස්තර කෙනෙක්. තව he is an engineer. engineer නෙවෙයි
A E I O U එකේ sound එකත් එක්ක අපි දාන්නේ an. It's an elephant. He is an engineer. අන්න ඒ වගේ කියන්න පුළුවන්. එතකොට he is not a doctor. ඔහු දොස්තර කෙනෙක් නෙවෙයි. නැත අර්ථය. නැති කියන එක. he is not a doctor. හරි. එතකොට I නම් I am මම නෑ කියනවා නම් I am not. I am a teacher. I am not a doctor. මම ගුරුවරියක්. මම දොස්තර කෙනෙක් නෙවෙයි. He is a doctor. He is not a nurse. Okay? දැන් අපි කියන he is a doctor. He isn't a nurse. Isn't. Is not කියන එක අපි කෙටි කරනවා isn't. එතකොට අපි කියනවා තෙන් we you they. We you they කියන්නේ බහුවචන. we කියන්නේ අපි, you කියන්නේ ඔබ. හැබැයි අපි ඒක බහුවචන ගණයට ගණන් ගන්නේ. they කියන්නේ ඔවුන්. එතකොට we are friends. අපි යහළුවන් වෙනවා. We are not friends. We are not කියන එක අපි use කරන aren't කියලා කෙටි කරන්න පුළුවන්. aren't. We aren't friends. අපි යහළුවන් නෙවෙයි. We are friends. We aren't friends. එතකොට අපි we, you, they කියන එකේ ආයතනවා වගේ we are not, you are not, they are not. Again, you aren't, we aren't, they aren't. Okay? He is not කියන එක he isn't, she isn't, it isn't, it's not කියන එක නේ? is not කියන එක අපිට දාන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ දැන් මම සාමාන්‍යයෙන් කියනවා නම් I am 31 years old. මට 31ක් වෙනවා. My sister is 36. Okay, my sister is 36. My brother is very tall. මගේ සහෝදරයා ගොඩක් උසයි. ඊපස්සේ Ganesh and I are best friends. ගණේෂයි මමයි හොඳම යහළුවන් වෙනවා. Your phone is on the table. Your phone is on the table. On the හරි on the table. ඊට පස්සේ I am hungry. මට බඩගිනි. I am thirsty. මට තිබහයි. එහෙම නිකන් I am not hungry. මට බඩගිනි නෑ. ඔය විදිහට කියන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපිට ප්‍රශ්න අහනකොට කොහොමද කරන්නේ? I am කියන එකේ am කැල්ල ගන්නවා. ඉස්සරහට I කැල්ල එනවා පස්සට. I am කියන එක am I මම වෙනවද කියලා අහන්නේ අපි am I. හරි. එතකොට he, she, it එක අපි කිව්ව is කියලා එන්නේ ප්‍රශ්නයක් අහනකොට is he a doctor? ඔහු වෛද්‍යවරයෙක්ද? is he a teacher? ඔහු ගුරුවරයෙක්ද? ඊට පස්සේ is it a dog? ඌ බල්ලෙක්ද? ওই විදිහට අපිට පුළුවන් ප්‍රශ්න අහන්න. හරි. is he, is she, is he, is she, is it. ඊට පස්සේ we එක අපි කතා කරා we are they කියන්නේ ප්‍රශ්න අහනකොට are we friends? අපි යහළුවද? හරි. ඊපස්සේ you are කියන එක are you කියලා අහන්න පුළුවන්. හරි. Are you an engineer? ඔයා ඉංජිනේරුවෙක්ද? They are කියන එක are they. හරි. ඒ වගේ අපිට ප්‍රශ්න අහනකොට ඒ am is are කියන එක ඉස්සරහට අරගෙන ප්‍රශ්න අහන්න පුළුවන්. ඔන්න පළවෙනි ස්ටෙප් එක හරි. ඊළඟ ප්‍රශ්නේ දැන් මේක තව තහවුරු වෙන්න මම තව උදාහරණ ටිකක් කියනවා. What's your name? What is your name කියන එක තමයි අපි දැන් අහන්නේ. What's your name? My name's මං කිව්වා අපි උත්තරේ දෙන්නේ සාමාන්‍යයෙන් my name is Nadi කියන එක. My name's Nadi. My name's Nadi. ඇසේ are you married? Are you married? ඔයා බැඳලාද ඉන්නේ? Yes I am. Yes I am. Yes I am කියනවා. Yes I'm. Yes I'm. Are you a student? ඔයා ශිෂ්‍යයෙක්ද? No, I'm not. Okay. No, I'm not. නෑ මම නෙවෙයි. Is she at home? Is she at home? ඇය ගෙදරද ඉන්නේ? නේ ඉන්නවා. තියෙනවා. වෙනවා කියන තේරුම තමයි ඇම්මිස්සා වලින් එන්නේ. Is she at home? ඇය ගෙදරද ඉන්නේ? Is your mother at home? ඔයාගේ අම්මා ගෙදරද ඉන්නේ? How old is Oneli? ඔනෙලිට වයස කීයක් වෙනවද? She is එතකොට අපිට වයස කියන්න පුළුවන් 2 years old ඒ විදිහට. Why are you happy?
ඔයා සතුටින්ද? ඇයි ඔයා සතුටින්? Why are you happy? Are you happy කියලා අහුවොත් ඔයා සතුටින්ද? නේ? ඔයා සතුටින්ද ඉන්නේ. Why are you happy? ඇයි ඔයා සතුටින් ඉන්නේ? නේ? ඊට පස්සේ is it cold today? අද සීතල දවසක් වෙනවද? ඊට පස්සේ is it dark now? දැන් කළුවර වෙලාද නේ? ඔය විදියට අපිට පුළුවන් සාමාන්‍යයෙන් ඇම්මිස්සා දාලා කතා කරන්න හැටි කියන්න. මෙතෙන්දි විශේෂ දෙයක් තියෙනවා. ඔයාලට තේරෙන්නේ නැති මේ ඇම්මිස්සාත් එක්ක මොන අවස්ථාවලදීද යෙදුනේ. මෙහෙමයි. සාමාන්‍යයෙන් ඇම්මිස්සා එක්ක අපි යොදන්නේ එක්ක noun එකක්. noun එකක් කියන්නේ මොකද? නාම පදයක්. එක්ක මිනිසෙක්, එක්ක සතෙක්, එක්ක තැනක්, එක්ක දෙයක්. හරි? ඒ කියන්නේ ડોක්ටර් කියන්නේ පුද්ගලයෙක්. එතකොට මේ ડોක්ටර්ගේ නම කියනවා නම් ඒක විශේෂයි. හරි? ඒක නාමපද ගැන ඉගෙන ගන්නකොට තියෙනවා නාමපද වර්ග. ඒක ග්‍රැමර් වලදී වෙනම ලෙසන් එකකින් ඊළඟට කරන්න තියෙන ග්‍රැමර් අපි ලෙටර්ස් විතරයිනේ කරේ. ඊළඟට අපිට තියෙන්නේ noun ගැන කියලා දෙන්න. එතකොට මම කියලා දෙන්නම් noun කියන්නේ මොනවද කියලා. දැනට පුද්ගලයෙක්, ඒක ડોක්ටර්, ටීචර් මේ දේ විදියට. එහෙම නැත්නම් සතෙක් නේ, බල්ලා, පූසා ඔය වගේ. ඊට පස්සේ යම්කිසි දෙයක් යම්කිසි දෙයක් සහ තැනක් වෙන්න පුළුවන්. ස්කූල් කිව්වොත් තැනක්, හොස්පිටල් කිව්වොත් තැනක්, හෝම් කිව්වොත් තැනක් නේ, මොනවාම හරි තැනක් වෙන්න පුළුවන්. එතකොට ඇම්මිස්සාත් එක්ක එක්කෝ නාමපදයක් වෙන්න පුළුවන් ගැන අහන්නේ. එහෙම නැත්නම් ඇඩ්ජෙක්ටිව් එකක්. ඇඩ්ජෙක්ටිව් කියන්නේ නාම විශේෂණයක්. නාම විශේෂණයක් කියන්නේ අපි big, small, clever, kind, happy, sad මොන ඔය වගේ දේවල්. Are you sad? ඔයා දුකෙන්ද? Are you happy? දැන් මේ බලන්න මේ කියපු ටික ඔක්කොම මෙන්න මේ යටතේ මේවත් එක්ක තියෙදුනේ කියලා. එහෙම නැත්තම් තව එකක් තියෙනවා in at on එක වාක්‍ය ඛණ්ඩයක්. in at on එක වාක්‍ය ඛණ්ඩයක්. in at on එකගේ මම කිව්වේ are you at home? ඔයා ගෙදරද ඉන්නේ? Are you at home? අන්න ඒ වගේ in, on, at එක වාක්‍ය ඛණ්ඩයක් එක්ක අපිට ඇම්මිස්සා දාලා ප්‍රශ්න අහන්න පුළුවන්. හරි? ඒ විදියට is he at home? Are you in the office? Are you at home? ඔන්න ඔය වගේ දේවල් එක තමයි අපි ඇම්මිස්සා යොදන්නේ. එතකොට දැන් ඔයාලා අහපු ප්‍රශ්නයක් ප්‍රධානම පොයින්ට් එක ඇම්මිස්සා සහ do කියන එක පාවිච්චි කරන්නේ මොන වෙලාවෙදිද? මං කිව්වා මිස් එක්ක noun එකක්, නාමපදයක්, නාම විශේෂණයක්, එහෙම නැත්නම් in on at එක වාක්‍ය ඛණ්ඩයක් එක්ක තමයි ප්‍රශ්න අහන්නේව කතා කරන්නේව තියෙන්නේ. හැබැයි do එක අපි අහන්නේ සාමාන්‍යයෙන් එදිනෙදා කරන දෙයක්. ඔයා සාමාන්‍යයෙන් වර්තමානයේදී අපි ප්‍රශ්නයක් අහන ඔයා එදිනෙදා මේ දේ කරනවද? හරි? ඒ කියන්නේ do you dance? ඔයා නටනවද? කියන්නේ ඔයා නටන්න කැමති කෙනෙක්ද? Do you read? Do you read? ඔයා කියවන කෙනෙක්ද? Do you watch TV? ඔයා TV බලන කෙනෙක්ද? අන්න ඒ විදිහට අපිට පුළුවන් අහන්න ප්‍රශ්නයක්. හැබැයි මතක තියාගන්න do එකත් එක්ක එන්නේ watch verb එකක්. dance නර්තනය කරනවා. නේ? read කියවනවා. හරි? එතකොට do you watch TV? Do you read? කියන්නේ do you cook? ඒ කියන්නේ ඔයා සාමාන්‍යයෙන් උයන කෙනෙක්ද? කියන්නේ do you cook? ඔයා ගෙදර එදිනෙදා උයනවද කියන එක තමයි අහන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි එදිනෙදා කරන දේවල් මේ වෙලාවේදී ප්‍රශ්නයක් අහනකොට අපි පාවිච්චි කරන්නේ do. තේරුණාද? ආදාළ ප්‍රශ්නයක් අහනවා නම් මේ වෙලාවේ කරමින් ඉන්න දෙයක් වෙන්න ඕන. කවුරු හරි TV බල ඉන්නවා. Are you watching TV? ඔයා TV බලමින්ද ඉන්නේ? එතකොට අපි කියන්නේ are you watch TV කියලා. watch නම් එදිනෙදා කරන දෙයක් නම් එන්න ඕන doත් එක්ක. දැන් මේ වෙලේ යම් කිසි දෙයක් කරමින් ඉන්නවා නම් අපි කියන්නේ I am cooking. මම දැන් උයමින් ඉන්නේ. I am watching TV. මම TV බලමින් ඉන්නේ. ප්‍රශ්නයක් she is watching TV. ඇය TV බලමින් ඉන්නේ. He is watching TV. He is reading a book. ඔහු පොතක් කියවමින් ඉන්නේ. ඒක මේ වෙලේ කරන දෙයක්. මේ වෙලේ කරනවා මම මේ වෙලේ කියනවා. දෙකම එකට සිද්ධ වෙන දෙයක්. හරි? මම හිතනවා පාඩම පැහැදිලියි කියලා. දිගයි. මට මේ ටික ටයිප් කරන්න බෑ. තරහ වෙන්න එපා. මේක මම කරන්නේ මගේ ඔක්කොම වැඩත් එක්ක. ඒකින්ද මම මේ පොතේ ෆොටෝ එකක් අරගෙන මේ වීඩියෝ එකේ අන්තිමට දාන්නම්. මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් මේ වයින් වාක්‍ය හදලා දාන්න. එතකොට
මොන හරි දෙයක් අහන්න ඕනි දෙයක් තියෙනවා නම් මේක කොහොමද අහන්නේ මිස් ආදාලා කියලා දාන්න. වෙලාව ලැබුණාම දාන්න. හරි. ඒ කියන්නේ ඇත්තටම මේ වෙලාවේ ප්‍රශ්නේ තමයි තියෙන්නේ. මම අර දාගත්ත ප්ලෑන් එකේ හැටියටත් වැඩ කරන්න බැරි වුණා. මොකද එතකොට මට ෆැමිලි එක දරුවෝ මිස් වෙන බව තේරුණා. මට පුළුවන් දේ මම මේ විදිහට කරගෙන යන්න හිමින් සරලව පොඩි ගමනක් හිමින් යන් හදිසියක් නැහැ. මේක මං කියලා දෙන්නේ ඉගෙන ගන්න ඌමනාව තියෙන හැබැයි අතේ සල්ලි නැතිව මේ ඉංග්‍රීසි හදාගන්න බැරි කට්ටියට මුලින් ඉඳන්. හරි. ඒතර මම කිව්වා වගේ එහෙම මේ ඉංග්‍රීසි ටීචර් කෙනෙක් නෙවෙයි. ඒ හින්දා අපි පුළුවන් විදිහට ඉගෙන ගමු. උපරිම හැමදේම හරියටම කියලා දෙන්න බලනවා. හරියටම ග්‍රැමටික දෙනවා අනිවාර්යයෙන්ම කොහොම හරි කරගෙන යන්. ඔයාලට පුළුවන් ඉංග්‍රීසියෙන් කතා කරන්න බය වෙන්න එපා. මිරර් එකත් එක්ක හරි කණ්ණාඩියත් එක්ක හරි ගිහිල්ලා කතා කරන්න. කවුරුත් hina වෙයි කියලා බය වෙන්න එපා. මෙහෙම කරගෙන යන් හිමිස්සරේ. එහෙනම් සුබ දවසක්.